අයිබෝන් සුබ දැසනක් වාසනාවන්ත දවස ප්‍රාර්ථනා කරමින් අපි අද 7 වෙනි පැය ආරම්භ කරනවා. අපි අද අඟහරුවාදා 7 වෙනි පැයදී අපේ රටේ තොරතුරු තාක්ෂණ සහ විදුලි සංවේදන ක්ෂේත්‍රයේ පවතින දියුණුව පිළිබඳ පසුගිය කාල සීමාව 2005 ඉන් පසුව රටක් විදිහට අපි ලබාගත් ජයග්‍රහණ අත්පත් කරගත් මේ දියුණුව එය මෙරටේ ආර්ථික සහ සමාජ සංවර්ධන උදෙසා කරන දායකත්වය ගැන සාකච්ඡා කරන්න බොහොම ගෞරවයෙන් ආරාධනා කළා. විදුලි සංදේශ සහ තොරතුරු තාක්ෂණ පිළිබඳ කැබිනට් අමාත්‍යතුමන්ට කෑගල දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රීතුමන්ට ගරු රංජිත් සීපලා පිටිය මැතිතුමන්ට බොහොම ගෞරවයෙන් පිළිගන්නවා මැතිතුමනි. අයිබෝන් සුබ දැසනක්. විදුලි සංදේශ නියාමන කමිෂන් සභාවේ අධ්‍යක්ෂ ජෙනරාල්තුමාට අපි ආරාධනා කළා. අනුෂ්‍ය පැල්පිට මැතිතුමන් බොහොම ගෞරවයෙන් පිළිගන්න ඔබතුමනුත් අයිබෝන් සුබ දැසනක්. ඒ වගේම ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ මහාචාර්ය සම්පත් අමරතුංග මැතිතුමාට අපි ආරාධනා කළා. බොහොම ගෞරවයෙන් පිළිගන්න මහාචාර්යතුමනි අයිබෝන් සුබ දැසනක්. අපි අද මේ විදුලි සංදේශ සහ තොරතුරු තාක්ෂණ ක්ෂේත්‍රය හා සම්බන්ධ සාකච්ඡා කරන්නේ. එමතුමනි 2005 පස්සේ අතිගොර ජනාධිපතිතුමාගේ නායකත්වයේ යටතේ අපි දකිනවා මෙරටේ තොරතුරු තාක්ෂණ ක්ෂේත්‍රය හා සම්බන්ධ බොහෝ වැදගත් තීන්දුව తీරන රාශියක් ගන්නවා. මම කැමති ආරම්භයේ දිහාවට යන්න. අපි 2005 දී අතිගොර ජනාධිපතිතුමාගේ නායකත්වයේ යටතේ ඔබතුමාලා ගත්ත මේ තීන්දුව తీරන හා සම්බන්ධ ඊට පෙර පැවති තත්ත්වයන් හා සමග සංසන්දනාත්මකව අපිට පැහැදිලි කළ ලෙස මම ඔබතුමාට පළමුවෙන් ආරාධනා කරනවා. ඔව් මේ ශාස්ත්‍රයේ මේ ඒ කියන කාල සීමාවේ අතිගොර ජනාධිපතිතුමා බලයට පත් වූ 2005 සිට මේ වෙනකල් මේ ශාස්ත්‍රයේ ඇතිවෙච්ච ප්‍රගතියත් එක්ක කතා කරොත් පහසුයි මං හිතන්නේ. මොකද අති විශාල දැවැන්ත කැපී පෙනෙන ප්‍රගතියක්. 2004 වෙද්දී මෙරටේ ස්ථාවර දුරකථන ප්‍රමාණය 9,91,000යි. 2013 වෙද්දී 27,07,000යි. වර්ධනය 273යි. ජංගම දුරකථන 2004 වෙද්දී 22,11,000යි. දැන් 2,03,15,000යි 2013 අවසන් වෙද්දී. වර්ධනය 918යි. අන්තර්ජාල විද්‍යුත් තැපෑල් පහසුකම් 2004 93,000යි. 2013 වෙද්දී 20,12,000යි. වර්ධනය 2,2163යි. ඒ වගේම පරිගණක සාක්ෂරතාවය 2004 වෙද්දී 104යි. ඒ 104නොත් 4 දෙක කියන්නේ 100ක් ගත්තාම 4 දෙනෙක් තමයි ලංකාවේ මූලික පරිගණක සාක්ෂරතාව තිබිච්ච මිනිස්සු. ඒ 4 දෙනාගෙනුත් 3 දෙනෙක් නාගරිකයෝ. ප්‍රශ්න දෙකක් තිබෙනවා. සාක්ෂරතාවයත් මදි සමතුලිතතාවයකුත් නැතින. හැබැයි දැන් මේක 140ක විතර මට්ටමකට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක අර අපි පටන් ගත්ත තැනට අපහවොත් මේ වගේ දැවැන්ත වර්ධනයක් ඇති වුණේ නිකම්ම නෙවෙයි. නිකම් කොහොමද මේ වර්ධනය හිතන්නවත් බෑනේ. ඉතා පැහැදිලි සැලසුමක් මහින්ද චින්තනය තුළ මේ සුවිශේෂී ක්ෂේත්‍රය පිළිබඳව තිබුණා. එතුමා පටන් ගත්තෙම ශ්‍රී ලංකාවේ තොරතුරු තාක්ෂණයේ ශ්‍රී ලංකාව තොරතුරු තාක්ෂණයේ ක්‍රියාශීලී කේන්ද්‍රස්ථානය වේ. මහින්ද චින්තනය ඉතා පැහැදිලිව තියෙනවා. අපේ රටේ තරුණ පරම්පරාව පුළුල් වශයෙන් sannivedanaya සහ තොරතුරු තාක්ෂණය වෙත යොමු කළ යුතුව ඇත. එබැවින් මෙම ක්ෂේත්‍රයේ දැනුම ලැබීම සඳහා තරුණ පරපුරට පහසු අවස්ථාවක් උදා කරන අතර රටේ සියලුම පුරවැසි සේවාවන් පහසුවෙන් සපුරා ගැනීම සඳහා තොරතුරු සහ sannivedana තාක්ෂණය හඳුන්වා දෙන්නෙමි. මහින්ද චින්තන ඉදිරි දැක්ම තියෙනවා. මිතා පැහැදිලිව අපි දිගින් දිගටම ගෙනියන වැඩපිළිවෙල තුළ ඉතා ශක්තිමත් ස්ථානයක් තොරතුරු තාක්ෂණය සහ විදුලි සංදේශ සේවාව වෙනුවෙන් තිබුණා. ඒ නිසාම රජය හැම පැත්තකින්ම දැන් මුදල් අමාත්‍යාංශයේ ඍජුව මුදල් වෙන් කළ යුතු ස්ථානවල ඉතා පැහැදිලි ප්‍රතිපාදන හැම වර්ෂයක් පාසාම මේ සඳහා මුදල් වෙන් වුණා. එතනින් නවතින්නේ නැතුව ඉතා පැහැදිලි ප්‍රතිපත්ති සම්පාදනයක්. මොකද නිදහස් ආර්ථිකයේ පැහැදිලිම සමතුලිත වර්ධනය ඇති කරගත් ක්ෂේත්‍රයක් හැටියට අපිට කියන්න පුළුවන්. දැන් මේ විදුලි සංදේශ සේවාව බැලුවොත් ලංකාවේ රජයේ සතු රාජ්‍ය සමාගම් දෙකක් තමයි ප්‍රබලම තැනක ඉන්නේ. ශ්‍රී ලංකා ටෙලිකොම් සහ මොබිටෙල්. හැබැයි ඒගොල්ලන්ට විතරක් ඒකාධිකාරයක් පවත්වාගෙන යාමේ අයිතිවාසිකම ලැබිලා නැහැ. ලෝකේ ඉන්න තවත් ඉතාම ප්‍රබල සමාගම් මේ ක්ෂේත්‍රයට ලංකාවේ ඇතුළත් වෙලා තියෙනවා. ඒ මධ්‍යස්ථභාවයම විශාල හේතුවක් වෙලා තියෙනවා විදුලි සංදේශ සේවාවේ දියුණුවට. ඒ වගේම මේ පාරිභෝගිකයන්ට විශේෂ පහසුකම් ඒ තරංකාරීත්වය තුළ මේ කලාපයේ තියෙන අඩුම මිලට විදුලි සංදේශ සේවාව පාවිච්චි කිරීම. ඒ වගේ එක පැත්තකින් රාජ්‍ය ප්‍රතිපාදන යොදන අතර අනිත් පැත්තෙන් ඉතා හොඳ කළමනාකරණයක් මේ ක්ෂේත්‍රය තුළ ඇති කිරීම. ඒ වගේම වෙනත් බදු ආදී ප්‍රතිපත්තිමය රාජ්‍ය කරුණු තුළ විශේෂ පහසුකම් දීම, ඒ තුළින් ග්‍රාමීය ප්‍රදේශවලට මේ ක්ෂේත්‍රය යොමු කිරීමට කටයුතු කිරීම, මේ ආදී සුවිශේෂී හැම පැත්තකින්ම තුලනාත්මක වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කිරීම තුළ තමයි අපිට අවුරුදු 10ක වගේ කාලයක් තුළ මේ 100ට 2000 ගණනක වර්ධනයක් විවිධ මේ ඒකට අදාළ ක්ෂේත්‍රවල ලබා ගන්න පුළුවන් වෙලා තියෙන. ඉදිරියේදී අපිට මම හිතන්නේ එකින් එකට කතා කරන්න පුළුවන් වෙයි.
අධ්‍යක්ෂ ජෙනරාල්තුමනි අනුශ පැළපෙටමැතිතුමනි දැන් විදුලි සංදේශ නියාමන කමිෂන් සභාව විදිහට ඔබතුමන්ලා මේ සියලුම තාක්ෂණික sannivedana මේ ආයතන නියාමනය කරන්නට ඔවුන්ගේ කටයුතු හා සම්බන්ධව රජයේ පැත්තෙන් රට පැත්තෙන් කරන මැදිහත් වීම අපි දන්නවා. මම කැමති මේ ඇතිව තිබෙන ඇමතුමන් පැහැදිලි කරන ඇමතුමන් විස්තර කරන මේ වර්ධනය හා සම්බන්ධව මේ වර්ධනය අත්පත් කර ගැනීමේදී අපි ලැබුව තාක්ෂණික ජයග්‍රහණ මොනවද? මේ වර්ධනය අත්පත් කර ගැනීමේදී පැවති අභියෝග මොනවද කියන දේ ඔබතුමන් අපට පැහැදිලි කරනවා නම්. ඔව්. දැන් ගරු ඇමතුමා හොඳටම පැහැදිලි කරා ස්ථාවර දුරකථන වල වර්ධනය ලක්ෂ 27ක්. ඒ වගේම ජංගම දුරකථන වල වර්ධනය නෑ. මිලියන 21.3ක්. අපේ ජනගහනයට වඩා වැඩි ප්‍රමාණයක් ජංගම දුරකථන පාවිච්චි කරනවා. විශේෂයෙන්ම ජංගම දුරකථන හැමතිස්සෙම මේ තාක්ෂණයත් එක්ක ඉස්සරහට යනවා. දැන් අපි කතා කරනවා දෙවන 2G නැත්නම් දෙවන පරම්පරාව. second generation. 3G third generation තුන්වෙනි පරම්පරාව. 4G නැත්නම් LTE මේ සියලුම තාක්ෂණ විදි 3G එක නැත්නම් තුන්වෙනි පරම්පරාවේ ජංගම දුරකථන අපි හඳුන්වන මීට අවුරුදු 7කට 8කට ඉස්සෙල්ලා 7කට විතර ඉස්සෙල්ලා ඉන්දියාව හඳුන්වන ගිය අවුරුද්දේ ඇත්තරම අපි තාක්ෂණ වශයෙන් ගොඩක් ඉස්සරහා ඉන්නේ. ඒ වගේම LTE නැත්නම් රහන් රහිත LTE ජංගම දුරකථන අපි හඳුන්වන්නේ වාණිජ වශයෙන් හඳුන්වා දුන්නේ මීට අවුරුදු 1කමාරකට ඉස්සෙල්ලා. ලෝකේ ඉතාමත්ම බලවත් රටවල් එක අපි සංසන්දනය කරනකොට අපි ඉතාමත්ම සමාන තැනක ඉන්නේ. ඒ එක ක්ෂේත්‍රයක් තමයි ලංකාවේ අපි ඉස්සරහින් ඉන්නේ ලෝකයේත් එක්ක මේ විදුලි සංදේශ ක්ෂේත්‍රේ. ඒ වගේම මේ අන්තර්ජාල ගැන කතා කළොත්. ගරු ඇමතුමාගේ සංඛ්‍යාලයකට පොඩ්ඩක් අලුත් කරන්නම් 2014 මාර්තු දක්වා සංඛ්‍යාලයක් මගේ අතේ තියෙනවා. මේ වන විදිහට අපේ අධිවේගී අන්තර්ජාල කොටස් දෙකකට බෙදෙනවා. ස්ථාවර අධිවේගී අන්තර්ජාල ඒ වගේම රැහන් රහිත අධිවේගී අන්තර්ජාල. ස්ථාවර අධිවේගී අන්තර්ජාල පාවිච්චි කරන ප්‍රමාණය ඉන්නවා 5,39,000ක්. ඒ වගේම රැහන් රහිත අධිවේගී අන්තර්ජාල පාවිච්චි කරන අය ඉන්නවා 25,92,000ක්. ඔක්කොම එකතු කරලා 31,32,000ක් ඉන්නවා ලංකාවේ මේ වෙනකොට. හැබැයි එක දායකයෙක්ගෙන් පාවිච්චි කරන්න එක්කෙනෙක් නෙමෙයි. බොහෝ විට මේ 3න් 4න් වැඩි කරන්න ඕනේ. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම ලංකාවේ ජනගහනයෙන් 50%ක් විතර මේ පහසුකම අද වෙනකොට භුක්ති විඳිනවා. මේ පහසුකම අද වෙනකොට භුක්ති විඳිනවා. ඒ වගේම ලෝකේ දැනට තියෙන උසස්ම තාක්ෂණය වන ෆයිබර් ටු හෝම් නැත්නම් නිවස දක්වා එන ෆයිබර් සැපයීම දැන් අපේ ලංකාවේ වාණිජ වශයෙන් ශ්‍රී ලංකාවේ රාජ්‍ය සමාගම SLT සමාගම සපයනවා. ඒ වගේම LTE ෆික්ස් LTE නැත්නම් ස්ථාවර LTE සමාගම් රාශියක් සපයනවා. ඒ වගේම වයර්ලස් LTE නැත්නම් රැහන් රහිත LTE ඒ පහසුකම් සපයනවා. ඉතින් මේ රටේ ලෝකයේත් එක්ක බලද්දී අපි ඉහළම තැනක ඉන්නවා. ඒ වගේම පසුගිය වර්ෂ 4 තුර විදුලි සංදේශ නියාමන කොමිෂන් සභාව අපි මේ ජනතාවගේ පැත්තෙන් බලලා අපිට සපයන වේගය අපි මිලදී ගන්නා වේගය අපිට ඒ විදිහටම සපයනවාද කියලා අපි පරීක්ෂා කරලා ජනතාවට දැනුම් දීමේ ක්‍රමවේදයක් සකස් කරලා තියෙනවා. දැනට තාමත් අපගේ වෙබ්සයිට් එකට ගියොත් ඕන කෙනෙකුට බලා ගන්න පුළුවන්. අපි හැම මාසිකවම අපි ඉදිරිපත් කරනවා කොයිතරම් ප්‍රමාණයක් මේ ගුණාත්මක වශයෙන් තමුන්ට ඒ වේගය සපයනවාද කියලා. ඔය දැන් එක සමාගම්. නමුත් ඇත්තටම කියන්න පුළුවන් මීට අවුරුද්දකට අවුරුදු 4කට ඉස්සෙල්ලා මම ගාවේ ඔබතුමාලට පෙන්වන්නත් පුළුවන් මේක මීට අවුරුදු 4කට විතර ඉස්සෙල්ලා අපි සැපුවට වැඩිය ඉතාමත්ම ඉහළ වේගයක් දැන් සපයන. මම උදාහරණයක් විදිහට මේ ජනතාව දන්නවා මේ 512 KB 512 එක. මීට අවුරුදු 4කට ඉස්සෙල්ලා 2010 අගෝස්තු මාසේ මේ අපිට ලබා දුන්න වේගය මේ දැන් 95%කට වැඩි වේගයක් දීලා දිනවා. මේ අනිකුත් දේවල් සමග ගත්තත් ඒ තමයි ඇත්ත ප්‍රමාණය. මම තමුන්නාන්සලාට පෙන්වන්න බලන තව ප්‍රස්තාරයක් මේ අධිවේගී අන්තර්ජාල වල වර්ධනය. මේ ප්‍රස්තාරය ඉහළට යන විදිය බලන්න. කෙලින්ම ඉහළට යන ප්‍රස්තාරය. මේ ඇත්තටම මේ බලන්න
මිල බලන්න මිනිසුන් කොච්චර සහනදායකද. ඉස්සර රුපියල් 285ට දුන්නු GB එකේ අපි වැඩ මෙතුමනි ඉදිරි පසක බලන්න. GB එකේ රුපියල් 285ට දැන් රුපියල් 122කට අඩු වෙලා තියෙනවා 1 MB. ඊළඟට MB 2 රුපියල් 333 තිබිච්ච එක 139ට අඩු වෙලා තියෙනවා. ඒ වගේම MB 4, MB 8, MB 16 සහ MB 100 කියන එක එක GB එක වටිනාකම රුපියල් 53ක් වෙලා තියෙනවා. ඒ කියන්නේ මිනිසුන්ට දැරිය හැකි මිලකට මේවා සපයන්න අපිට හැකියාව ලැබිලා තියෙනවා. මේ ඇත්තටම මේ සියල්ලටම හේතු වුණේ අතිගරු ජනාධිපතිතුමාගේ නායකත්වයෙන් විශේෂයෙන් විදුලි සංදේශ අමාත්‍යාංශයේ අපේ ගරු ඇමතුමා ඒ වගේම අපේ සභාපති ලලිත් තිරතුංග මහත්තයා කිසියම් සැලැස්මකට අනුව තමයි මේ ක්ෂේත්‍රයේ ඉස්සරහට අරන් යන්නේ. මේ තරංගයට විවෘත කිරීම නිසා සියලුම සමාගම් හැමතිස්සෙම උත්සාහ කරනවා ලෝකයේ තියෙන අලුත්ම තාක්ෂණයේ ලද සැනින් අපිටත් ගේන්න. මේ තරංගය තමයි අපිට ඇත්තටම මේ ඉස්සරහට යන්න අවස්ථාව ලැබුණේ. හොඳ අපි මේ තොරතුරු තාක්ෂණ ක්ෂේත්‍රය හා සම්බන්ධ මේ පවතින දියුණුව හා සම්බන්ධ මේ කාරණාවේදී අපිට ආර්ථික විද්‍යාත්මකව තිබෙන තත්ත්වය කුමක්ද කියන කාරණා. අපේ රටේ ආර්ථික වර්ධනය ඇතුළේ තොරතුරු තාක්ෂණයේ වැදගත්කම දැන් අපේ රටේ කළමනාකරණ ක්ෂේත්‍රය ඇතුළේ තොරතුරු තාක්ෂණය භාවිතා කිරීම තුළ ලබන්න පුළුවන් ජයග්‍රහණය. මම කැමති මහාචාර්ය සම්පත් අමරතුංග මැතිතුමනි මේ හා සම්බන්ධව ඔබතුමන් අපට පැහැදිලි කරනවා නම්. ඇත්ත වශයෙන්ම මේ විදුලි සංදේශ කියන මේ ශීර්ෂය අද ආර්ථික සංවර්ධනයේදී අතිශය වැදගත් මෙවලමක් විදියට තමයි ලෝක ආර්ථික සංවර්ධනයේ ස්ථානගත වෙන්නේ. වෙනත් විදිහකට කියනවා නම් රටක් දියුණුවෙන් දියුණුවට පත්වෙද්දී ඒකට සමගාමීව එයට රුකුල් දෙමින් විදුලි සංදේශ කියන මේ විශේෂ ශාස්ත්‍රය පුළුල් නොවෙනවා නම් වැඩි කලක් ඒ සංවර්ධනය රඳා පවතින්නේ නැහැ. ඒ නිසා විදුලි සංදේශ කියන ඒ ශීර්ෂය රටකට අතිශය වැදගත්. එතකොට රටක ආර්ථිකයක මේ විදුලි සංදේශ කියන ඒ අංශය ස්ථානගත වෙන්නේ අපි අද වර්තමානයේ දැඩිව සාකච්ඡාවට භාජනය කරන දැනුම් ආර්ථිකය කියන ඒ ප්‍රධාන ශීර්ෂය යටතේ. එතකොට දැනුම් ආර්ථිකය ප්‍රධාන වශයෙන් ගත්තොත් කොටස් දෙකයි. තාම සරලව කිව්වොත්. එයින් එක කොටසක් තමයි දැනුම් දර්ශකය. එතෙන්දී අපි ආර්ථිකය කියන කොටස පැත්තකට ගන්නවා. ඒක ඇතුලේ තියෙනවා තව අනුදර්ශක තුනක්. ඒ අනුදර්ශක තුනේ ප්‍රධානම එක තමයි මේ තොරතුරු තාක්ෂණ දර්ශකය. මේ තොරතුරු තාක්ෂණ දර්ශකය ඇතුලේ ගරු ඇමතුමා සහ අනුෂ පැල්පිට මහත්මයා කියපු මේ සියලුම කරුණු ඒකරාශී වෙන්නේ මේ තොරතුරු තාක්ෂණය කියන මේ දර්ශකයේ ඇතුලේ. ජංගම දුරකථන කොපමණ තියනවද? ජංගම දුරකථන භාවිතා කරලා SMS පණිවිඩ මොනතරම් ප්‍රමාණයක් යවනවද? ප්‍රතිශතය කොපමණද? එයින් අන්තර්ජාලයට පැමිණෙනවද? අන්තර්ජාලයේ ඔස්සේ භාණ්ඩ හා සේවා මිලදී ගන්නවද? වෙනත් පහසුකම් මොනවද ජංගම දුරකථනයකින් ලබා ගන්නේ? ඒ සඳහා කුළුණු කොපමණ තියෙනවද? ඒ සඳහා අවශ්‍ය කරන පහසුකම් මොනවද? මේ සෑම දෙයක්ම දර්ශකගත කරනවා. දර්ශකගත කරලා කියනවා මෙන්න මේ රටේ මේ තොරතුරු තාක්ෂණ දර්ශකයේ අගය මෙන්න මේකයි කියලා. ඊට පස්සේ තියෙන ප්‍රධානම අනුදර්ශකය තමයි අධ්‍යාපනය. පාසල් කොච්චර බිහි වෙනවද? පාසල් වල මොනතරම් ප්‍රමාණයක් විභාග සමත් වෙනවද? ඊට පස්සේ විශ්වවිද්‍යාල වලට ඇතුළත් වන ශිෂ්‍ය සංඛ්‍යාවේ ප්‍රතිශතය කුමක්ද? මෙන්න අධ්‍යාපන දර්ශකය. ඊට පස්සේ එන අනුදර්ශකය තමයි නවෝත්පාදන දර්ශකය. ඒ රටේ අලුත් දේවල් තනන අය කොපමණ ඉන්නවද? ඒ වායේ වටිනාකම මොනවද? ඒ සඳහා පේටන්ට් අයිතියක් ඒ රටේ මිනිස්සු ගන්නවද? ගන්නවා නම් ජනතාවගෙන් මොන ප්‍රතිශතයක්ද? මෙන්න මේ අනු දර්ශක තුන එකතු කරයින් පස්සේ තමයි දැනුම් දර්ශකය එන්නේ. ඕකට අපි එකතු කරනවා ආර්ථික දර්ශකය. ඒකේ තියෙන්නේ තීරුබදු වල තත්ත්වය මොකද්ද? තීරුබදු වලින් ඔබට ගිය බාධා, ඒ කියන්නේ ප්‍රමාණාත්මක බාධා රට තුල තියෙනවද? මේ ටික ඔක්කොම එකතු කරාට පස්සේ ඔන්න අපිට එනවා
දැනුම් ආර්ථික දර්ශකය. එතකොට මේකේ වටිනාකම තමයි ලෝකයේ සියලුම රටවල් පෙළගස්වනවා අද දැනුම් ආර්ථික දර්ශකයේ අගය මත. එතකොට අපි හිතමු විදේශ ආයෝජකයෙක් රටකට යන්න ඉස්සෙල්ලා බැලුවා ඒ රටේ ලියකියවීමේ හැකියාව කොපමණද? ඒ රටේ සෞඛ්‍ය පහසුකම් මොනවද? අධ්‍යාපන කුසලතා මොනවද? නමුත් අද ඒවා එකින් එක බලන්න ඕනේ නැහැ. අද බලන්නේ අර දැනුම් ආර්ථික දර්ශකයේ ඒ රට ඉන්නේ කොතනද කියන එක තමයි බලන්නේ. මොකද ඒ දර්ශකයේ තුල, ඒ අගය තුල මේ සෑම දෙයක්ම විශේෂයෙන් විදුලි සංදේශ කියන ඒ දර්ශකයත් එක්ක ස්ථානගත වෙන නිසා. එතකොට මම කියන්න ඕනේ මේ කියන ප්‍රගතියත් එක්ක අපි ස්ථානගත වෙලා තියෙනවා ලෝකේ වේගයෙන්ම දියුණු වෙන රටවල් ගොන්න ඇතුලේ. ඒ කියන්නේ ශ්‍රී ලංකාවට වඩා ස්වල්පයක් ඉදිරියෙන් චීනය ගමන් කරනවා. ඉන්දියාව අපට වඩා පසුපසින්. හැබැයි අපි එක්කම තමයි බ්‍රසීලිය ඉන්නේ, රුසියාව ඉන්නේ, චීනය සහ ඉන්දියාව ඉන්නේ, දකුණු කොරියාව ඉන්නේ. මේවා තමයි මේ ආందోලනාත්මක ලෝක ආර්ථිකයේ තියෙන රටවල්. එතකොට අපි මෙන්න මේ ගොන්න ඇතුළට අපි ඇවිල්ලා තියෙනවා. එතකොට අපිට මේ ගොන්න ඇතුලෙන් අපි ගිලිහෙනවා මේ කියන විදුලි සංදේශ කියන මේ පරාසය ඇතුලේ මේ පහසුකම් එක්ක ආර්ථික සංවර්ධනයට මේ ශාස්ත්‍රය තුල රුකුලක් දෙන්න බැරි නම් අපි දැනුම් ආර්ථිකයෙන් එනවා පහළට. එතකොට දැනුම් ආර්ථිකයෙන් පහළට ආවොත් රටේ තීන්දුව తీරන ලෝකයේ මත ගන්න අවස්ථාවේදී ඒක අපිට අවාසියක් වෙනවා. ඒ නිසා අතිශය වැදගත් ශාස්ත්‍රයක් තමයි විදුලි සංදේශ කියන එක ආර්ථික සංවර්ධනයේදී. මහාචාර්යතුමනි මම ඔබතුමාට ඊළඟ ප්‍රශ්නයක් යොමු කරන්න කැමතියි. අපේ රටේ ඔබතුමාගේ විෂය වාණිජ්‍ය සහ කළමනාකරණ විෂය විශේෂයෙන් අපේ රටේ ආර්ථිකය තුළ ව්‍යවසායකයන්ගේ පැත්තෙන් කර්මාන්තකරුවන්ගේ පැත්තේ තොරතුරු තාක්ෂණයේ දියුණුව අනෙක් පැත්තෙන් තොරතුරු තාක්ෂණයේ ගමට ප්‍රධාන නගරවලින් එහාට ගමන් කිරීම කියන කාරණාව කොතරම් දුරට වැදගත් වෙනවද? ඇත්ත වශයෙන්ම වැදගත් ප්‍රශ්නයක් ඇහුවේ. බිම් මට්ටමේ කතා කරොත් අද රෝද තුනේ ටැක්සියක් ගෙන්න ගන්න ඕන නම් කිසිම කෙනෙක් තමන්ගේ නිවහනේ ඉඳලා පාරට යන සිරිතක් නැහැ. ඇයි? ජංගම දුරකථනය හරහා තමයි ඒ අවශ්‍ය රියදුරාව ගෙදරට ගෙන්න ගන්නේ. වෛද්‍ය පහසුකම් ලබා ගන්න ඕන නම් කොළඹ ඕනෙම රෝහලක ඒ රෝගයට අදාළ විශේෂඥ වෛද්‍යවරයා ඉන්නේ කවුද කියන එක මේ ජංගම දුරකථනයෙන් තමයි ඒ පහසුකම ලබා ගන්න. ඒ විතරක් නෙමෙයි බිල ගෙවන්නේ ජංගම දුරකථනයෙන් තමයි. ඊටත් වඩා පල්ලෙහා මට්ටමට ආවොත් දැන් ඉස්සර නම් මීට අවුරුදු 10කට 12කට ඉස්සෙල්ලා අපේ ගම්වල පොල් කඩන්න මිනිස්සු ගියා. ඒ වගේ සුළු සුළු සේවාවන් සපයන්න මිනිස්සු පාරේ ගියේ. නමුත් අද ඒ අවශ්‍යතාවයේ තියෙනකොට කල්තියා කතා කරනවා ඒ අයට අපේ ගෙදර අහවල් දවසේ මේ වැඩේට එන්න වෙලාවක් වෙන් කරගන්නවා. එතකොට බලන්න මේ ග්‍රාමීය ආර්ථිකයේ ඇතුලේ සැලසුම්ගත ක්‍රියාවලිය මොනතරම් ඇවිල්ලා තියෙනවද? මොනතරම් පහසුවකට ඒක ඇවිල්ලා තියෙනවද? නගරේ ගත්තොත් තනකොළ කපන්න වුණත් ගෙදරකට කවුරුත් පාරේ යන්නේ නැහැ. දුරකථනයෙන් ඇමතීමකින් තමයි ඒ සේවාව ගෙදරට සපයන්නේ. ඒ කියන්නේ අර පුංචි මිනිස්සෙකුට දැන් මම වැදගත් කොට සලකන්නේ අර ජාත්‍යන්තර මට්ටමේ බහුජාතික සමාගම් මට්ටමේ මේ තොරතුරු තාක්ෂණය තියෙන මේ රටේ මේ ලෝකේ අපේ රටේ ජංගම දුරකථනයක් සේවාවන් සඳහා භාවිතා නොකරන කෙනෙක් අද රටේ නෑ. ඒක එන්නේ මම හිතන්නේ අනුෂ පැල්පිට මහත්තයා මේක පැහැදිලි කරයි ලෝකෙම මේ සඳහා අවම මිලක් යටතේ මේ ජංගම දුරකථන සේවාවන් පහසුකම් ලබා ගන්න පුළුවන් වෙලා තියෙන්නේ අපේ රටේ. ඒකේ වටිනාකම තියෙන්නේ මේ බහුජාතික සමාගම් වලට පමණක් නෙමෙයි කුඩා ව්‍යවසායකයට ඒ කියන්නේ පෞල් සංස්ථාවම ව්‍යවසායකත්වයට නැඹුරු වෙච්ච අවස්ථාවක මෙන්න මේ පහසුකම්
අපේ බිම් මට්ටමේ යන තත්ත්වයක් තියෙනවා. මාචාරතුමනි ඔය කාරණාට එකක් එකතු කරන්න විතරක් මට අවසර දෙන්න. දැන් අපි ඉස්සර නම් ගමේ පැමිණිල්ලකට පොලිසියට අපි ගියානේ. අපි දැන් පොලිසිය ගමට නැත්නම් ගෙදරට ගෙන්න ගන්න මට්ටමන දුරකථන භාවිතයෙන් ඇවිල්ලා තියෙනවා. අපි තවදුරටත් මේක ගැන සාකච්ඡා කරන්න සූදානම්. කෙටි විරාමයක් ලබාගෙන අපි විදුලි සංදේශ සහ තොරතුරු තාක්ෂණ ක්ෂේත්‍රයේ පවතින වර්තමාන තත්ත්වය දියුණුව හා සම්බන්ධවයි සාකච්ඡා කරමින් ඉන්නේ. ඇමතුමනේ අපේ රටේ විදුලි සංදේශ සහ තොරතුරු තාක්ෂණ ක්ෂේත්‍රයේ ගමට අරන් යන වැඩපිළිවෙලේ ජයග්‍රහණය පිළිබඳ අද මේ රටේ ප්‍රධාන නගරවල එහා ඈත ඕනෑම ගම් දනව්වකට ගියාම අන්තර්ජාල පහසුකම් සහිත ස්ථාන දුරකථන මේ වගේ දේවල් පෞද්ගලික භාවිතයේ තියෙනවා. අනෙක් පැත්තෙන් ඔබතුමාලා රාජ්‍ය විදිහට රජයේ විදිහට මැදිහත් වෙලා ඕනෑම ප්‍රදේශයක බොහොම කෙටි කාලයක් තුලදී ප්‍රවේශය ලබාගත හැකි මට්ටමින් තොරතුරු තාක්ෂණය හා සම්බන්ධ ගමට ගමේ ජනතාවට දුවදරුවන්ට දැනුවත් විය හැකි මධ්‍යස්ථාන බිහි කරමින් යනවා. මම කැමති මේ සංකල්පය සහ මේ භාවිතය ගැන පැහැදිලි කරනවා නම්. ඔය ඇත්තෙන්ම අපි අද සතුටු වෙන්න අවශ්‍යයි මේ අර මම කිව්වේ මුලින් ගමයි නගරය අතර දැවැන්ත පරතරයක් තිබුණා තොරතුරු තාක්ෂණය වගේම විදුලි සංදේශ සේවාවේ. එක පැත්තකින් මේ කලාපයත් එක්ක අපි පිටිපස්සෙන් හිටියා. අනිත් පැත්තෙන් ඒ තිබුණු අපේ තිබුණු ප්‍රමාණයත් ඉතාම අසමතුලිත විදිහට නගරයට රොක් වෙලා තිබුණා. හැබැයි දැන් ඒ තත්ත්වය බොහෝ වෙනස් වෙලා තිනවා. අපේ මහාචාර්යතුමාගේ කතාවේ කියන්නේ මම බොහෝ දේවල් කියවුණා. දැන් අපි උදාහරණයක් ඇටියට ජීවිතේ පහසු කරගන්න මේ ගමටත් විශේෂයෙන්ම තොරතුරු තාක්ෂණය අපි යොදවලා තියෙන දැන් අද ප්‍රාදේශීය ලේකම් කාර්යාලයකට ගියොත් විනාඩි 3කින් උප්පැන්න මරණ විවාහ සහතිකයක් ලබා ගැනීමට අවශ්‍ය පහසුකම මුළු රටම ජාලයක් හැටියට රාජ්‍ය පරිපාලනයේ අමාත්‍යාංශය සහ අපේ තොරතුරු තාක්ෂණ නියෝජිත ආයතන එකතු වෙලා සකස් කරලා තියෙනවා. ඉතින් ඒක කොළඹට කියලා නෙවෙයි මුළු රටටම ඒ තත්ත්වය අපි අද ලබා දීලා තියෙනවා. දැන් අපි අලුතෙන් කරගෙන යන රෝහල් වල හැම රෝගියෙකුටම තොරතුරු තාක්ෂණය මත සකස් කළ වාර්තාවක්. ඔහුට අංකයක් දීලා රෝහලේ අංකය තුල ඔහුගේ තියෙන රෝග නිදානය, ඔහු ගන්නා බෙහෙත්, ඒ අනුව මේ ඔහුගේ ඊළඟ වෛද්‍යවරයා හමු වීමේදී මේ සියල්ල පිළිබඳ වාර්තාවක් අපි දැනට රෝහල් කීපයක ක්‍රියාත්මක වෙනවා. මේ වගේ මේ හැම පැත්තකින්ම මේ තත්ත්වය හැබැයි මේක මම නැවතත් කියන්න අවශ්‍ය මේකත් මේ අනිත් කාරණා වගේ ලොකු ව්‍යායාමයක් මහින්ද චින්තනය තුළ තිබුණා. මේ යුද්ධය ජයගත්තා වගේ වැඩක් තමයි. ඉතින් ජනාධිපතිතුමා රට බාරගත්තේ මං කිව්වේ 100ට 4යි තොරතුරු තාක්ෂණ සාක්ෂරතාවය. ඉතින් මේ රටේ ඒ වෙලාවේ තිබුණේ තොරතුරු තාක්ෂණ ඉල්ලන මේ සමාජයක් නෙවෙයි. මේ ඒ වෙලාවේ මේ රටේ ඉල්ලුවේ ජීවිතේ. හැබැයි එතුමා දැනන් හිටියා මේ රටේ මේ යුද්ධ දිනන්න වාගේම අනිකුත් ශේත්‍රයන් කෘෂිකර්මය මහාමාර්ග ඒ වගේ මේකත් ඉස්සරහට යන්න ඕනේ කියලා. ඒ නිසා තමයි මේ දැන් ගමට ඉස්සලාම අර තිබුණු අසමතුලිතතාවය නැතිකරන්න නැනසල තමයි තුමා ආරම්භ කරේ. කිරිවිහෙරෙන් පළවෙනි නැනස ආරම්භ කළා. දැන් අපි පෙරේදා 777 පොතු හැරින් විවෘත කරා. මේ අවුරුද්දේ අපේ ඉලක්කය ඒ නැනසල් ව්‍යාපෘතිය 1000ක් දක්වා මේ ඉදිරියට ගෙන යන්න. එතනින් නතර වෙලා නැහැ. දැන් ගමේ පාසල් දරුවන්ට මේ අවශ්‍යතාවය වැඩිපුරම අවශ්‍යතාවය සහ මේක උකහා ගැනීම හැකියාව තියෙන පාසල් දරුවන්ට. ඒ නිසා තමයි අද දැන් 1000ක් ඉඳුවෙමින් යනවා මේ මහින්දෝදය විද්‍යාගාරය. මේ හැම මහින්දෝදය විද්‍යාගාරයකම මේ පරිගණක 70කට වැඩි ප්‍රමාණයක් මේ දරුවන්ගේ පහසුවට ලැබෙනවා. ඒ 1000 විතරක් එතනින් නවතින්නේ නැහැ. දැන් අපි අපේ අමාත්‍යාංශය හැටියට දැන් මේ රටේ පාසල් තියෙනවා 9000ක් විතර. දැන් 1000කට අර පහසුකම ලැබෙනකොට ඒ පහසුකම් නැති කුඩා පාසල් වලට මිස්සක ඊ නැනපියස අපි මේ වෙනකොට 500කට ආසන්න ප්‍රමාණයක් ලබා දීලා තවත් ඉදිරියට. ඒ තුලින් අපි ආරම්භ කරේ අනුරාධපුරයෙන් තාම අඩු පහසුකම් තියෙන ගම්මානවල දරුවෝ අද තොරතුරු තාක්ෂණයේ දැනුම තියෙන දරුවන් බවට ක්‍රමක්‍රමයෙන් මිනිසුන් බවට පරිවර්තනය වෙමින් යනවා. ඉතින් මේක ඉතාමත්ම මේ ක්‍රමානුකූල ව්‍යායාමයක් බවට අද පත් වෙලා තියෙනවා. දැන් අපිට අමාත්‍යාංශය හැටියට අලුතෙන්ම තියෙන ඉලක්කයන් තමයි 2016 වෙද්දී තොරතුරු තාක්ෂණ සාක්ෂරතාවයේ 75ක් බවට පරිවර්තනය කිරීම. ඒ වගේම තොරතුරු තාක්ෂණයේ නව රැකියාවන් ලක්ෂයක් මේ රටේ බිහි කිරීම. ඒ වගේම තොරතුරු තාක්ෂණයෙන් උපයන අපනයන ආදායම අදට තියෙන ඩොලර් බිලියන 0.4 ඩොලර් බිලියන 2 දක්වා වර්ධනය කිරීම. ඉතින් මේ සියල්ලටම අපි බොහොම ළඟ ඉලක්කවල යන්නේ. දැන් අපිට ඕන තරම් ඉලක්ක තියෙන්න පුළුවන්. හැබැයි ඉලක්කවල ළඟා වෙන්න අවශ්‍ය සාධකනේ නැත්තේ. මේ රටේ ඕන තරම් පස් අවුරුදු සැලසුම් දස අවුරුදු සැලසුම් තිබුණා. හැබැයි මේ සැලසුම් වලට ළඟා වෙන්න අවශ්‍ය
වේදිකාව නිර්මාණය වෙලා තිබුණා. ඒකට අවශ්‍ය ප්‍රතිපාදන, ඒකට අවශ්‍ය නීතිමය තත්ත්වයන්, ඒකට අවශ්‍ය මඟ පෙන්වීම. ඉතින් මම කියන්න උත්සාහ කරන්නේ මහින්ද චින්තනයේ ඒ සියල්ල තිබුණා. ඉලක්කයක් විතරක් නෙවෙයි. ඒ නිසා තමයි අපි අදටත් අපිට බය නැතුව ඇවිල්ලා පාර්ලිමේන්තුවේ වෙන්න පුළුවන්, විවාදයක් වෙන්න පුළුවන්. මහින්ද චින්තනය අරගෙන කතා කරන්න පුළුවන්කම තියෙන. එහෙම නැත්නම් ඊට පැහැදිලිවම දේශපාලක අකමැතිම ලියවිල්ල බවට පත් වෙනවා. ජනතාවට ඉදිරිපත් කරපු ප්‍රතිපත්ති ප්‍රකාශන. මේ රටේ මම ඒක ඉතා පැහැදිලිව දැකලා තියෙනවා. නමුත් මේක උනේ නැත්තේ මේ දැන් අපි තොරතුරු තාක්ෂණ ශාස්ත්‍රයෙන් බැලුවත් ඉලක්කයක් තිබුණා. ඉලක්කයට ළඟා වෙන්න අවශ්‍ය ප්‍රතිපාදන තිබුණා. මඟ පෙන්වීම තිබුණා. නීතිමය කරුණු තිබුණා. මේවත් එක තමයි අර කිව්ව සියලු ගමට මේ තොරතුරු තාක්ෂණයේ ගියත් නගරයේ මේක වර්ධනය වුණෙත් ලෝකයේත් එක්ක තරංකාරී තැනක මේක තියාගන්න ලැබුණෙත් කියන එක අපි අවධාරණය කළ යුතුයි. එමතුමනි දැන් මහාචාර්යතුමාගේ උත්තරේ එතුමන් කතා කරන්නේ මේ රටේ ගමේ ව්‍යවසායකයා හා සම්බන්ධව. එමතුමනි අපි අද දකිනවානේ ලෝකයේ ප්‍රධාන පෙළේ බටහිර රටවල් වල නැත්නම් යුරෝපයේ ඇමරිකාවේ පවතින සමාගම්වල සේවා සැපීමේ මධ්‍යස්ථාන ලංකාවේ ස්ථාපනය කරලා තියෙනවා. ස්ථාපනය වෙමින් පවතිනවා. සමහරවිට යුරෝපයේ හරි ඇමරිකාව හරි කෙනෙක් තමන්ගේ බැංකුවට තුරකථන නමුතුමක් ගත්තාම කතා කරන්නේ කොළඹ ඉඳලා වෙන්න පුළුවන්. ඔවුන් මේ කාරණා නොදැන හිටියට. මේ නිසා මේ තොරතුරු තාක්ෂණ ශාස්ත්‍රයේ ඔස්සේ පවතින මේ රැකියා දියුණුව හා සම්බන්ධ මේ අපි අපේ රට තුළ භාවිතාවන මේ දැවැන්ත තාක්ෂණික දියුණුව තුළින් නවරකයා උත්පාදනයේ මේ විවිධ අංගවල අපි ලැබෙන ජයග්‍රහණය කොයි විදිහද? ඉතාම ඉහළයි. අපි අර කිව්වා අපි තොරතුරු තාක්ෂණය අපනයන ආදායම ඩොලර් බිලියන මේ 0.4 සිට 2 දක්වා වැඩි කරනවා කියලා ඒ ඔබතුමා කිව්ව ශාස්ත්‍රය තමයි. ඉතින් ඉතා පැහැදිලි වර්ධනයක් අද තියෙනවා. දැන් තොරතුරු තාක්ෂණ ශිල්පියා කියන තනතුර 2005ට ඉස්සෙල්ලා කතා කරොත් කෙනෙක්ගෙන් ඇහුවොත් ඔබේ රැකියාව මොකක්ද අහම තොරතුරු තාක්ෂණ ශිල්පියෙක් කිව්වොත් සමහර විට උඩබිම් බලලා මොකක්ද මේ ශිල්පය? දොස්තර කෙනෙක් ඉංජිනේරුවෙක් වගේ කාටවත් පැහැදිලි නැහැ. හැබැයි දැන් තොරතුරු තාක්ෂණ ශිල්පියා කියලා පුද්ගලෙක් මේ රටේ ඉන්නවා. අපි සතුටෙන් කියන්න අවශ්‍යයි දැන් උගා ශාස්ත්‍රවල ඉන්න ප්‍රමාණය කවුද කියලා දන්නේ නැහැ. දැන් මහාචාර්යවරු කොච්චර ඉන්නවද කියලා හරියටම දන්නවද කියලා මම දන්නේ නැහැ. හැබැයි අපි ගත්ත සංගණනයක්. තොරතුරු තාක්ෂණ ශිල්පීන් මේ රටේ කොච්චරක් ඉන්නවද? තොරතුරු තාක්ෂණයේ මතම රැකියාව කරන. ඒ කියන්නේ මේ තමන්ගේ රැකියාවට කම්පියුටර් පාවිච්චි කරන අය නෙමෙයි. තොරතුරු තාක්ෂණයම ජීවනෝපාය කරගත්ත අය මේ රටේ දැන් ඉන්නවා 75000කට වැඩි ප්‍රමාණයක්. ඒකෙන් 25000ක්ම වැඩි වෙලා තියෙන්නේ මේ 2011 ඉඳන් 2013 වෙද්දී. අනික් කණ්ඩායම 2005 දී. ඒ නිසා ඉතා පැහැදිලිවම අර කිව්ව මේ තොරතුරු තාක්ෂණයම ජීවනෝපාය කරගත්ත සමාජයක් අද බිහි වෙමින් යනවා. ඒගොල්ලන්ගෙන් වැඩි ප්‍රමාණයක් අද ඒ ජීවනෝපාය සලසා ගන්නේ රට ඇතුළට වැඩිය රටින් පිටතේ. ඒක තමයි වැදගත් දේ. ඒ නිසා ඔවුන් අරන් ඉන්නේ ඔක්කොම මේ විදේශ විනිමය. ඒක දවසෙන් දවස වර්ධනය වෙමින් යනවා. මේ ලෝකේ බොහෝ රටවල් ඉතාම කැමැත්තෙන් ඉන්නවා අපේ ශිල්පීන්ගේ මේ දක්ෂතාවය උන්ගේ කර්මාන්තයේ ව්‍යාපාරය සඳහා ලබා ගන්න. ඉතින් අපි වැඩි වැඩියෙන් ඒ තත්ත්වය උනන්දු කරමින් යනවා. ඒක තමයි අපේ ඉලක්කය. අපි ඩොලර් බිලියන 2ක් විදේශ විනිමයක් 2016 හොයනවා කියන්නේ අමාරු ඉලක්කයක්. හැබැයි අපහසුයක් නෑ. අපි 2011 ඉඳන් 2013 වෙනකල් අපේ ගත්ත සංගණනය තුළ තොරතුරු තාක්ෂණ ශිල්පීන් හරියටම 50000 හිටපු 75000 දක්වා වැඩි වෙලා තියෙනවා. ඒ නිසා අපේ ඉලක්ක සාධාරණ ඉලක්ක හැටියට අපිට අද ඉදිරියට ගෙනියන්න පුළුවන්කම තියෙනවා. ඒ තුලින් අපි බලාපොරොත්තු වෙනවා අර 2016 වෙද්දී අපේ ආදායම වගේම රැකියා ප්‍රමාණය වර්ධනය කරගන්න රට ඇතුලේ වශයෙන් නෙවෙයි ජාත්‍යන්තර වශයෙන් මේ රට ශක්තිමත් කරමු. අමතුමනි මට කෙටියෙන් හරි පැහැදිලි කරන්න නැනසල ඇතුලේ මොන වගේ පහසුකම්ද සැපෙන්නේ? ඔව් නැනසලක් කියන්නේ අපි විශේෂයෙන්ම නැනසලක් දාන්නේ පොදු ස්ථානයක පන්සලක පල්ලියක කෝවිලක ප්‍රජාශාලාවක. ඒතර ඒ තුලින් ප්‍රථමයෙන්ම ගමේ දරුවන්ට ගමේ වැඩිහිටියන්ට මූලික තොරතුරු තාක්ෂණ දැනුම ලබා ගැනීමට අපි පහසුකම් සලසලා දෙනවා. ඒ නැනසල ස්වයං පාලනයක් තියෙන. දැන් පන්සලකට නම් දැම්මේ පන්සල විසින් නැනසල පවත්වාගත යුතුයි. අපි මූලික උපදෙස් දෙනවා, මූලික උපකරණ ලබා දෙනවා, පරිගණක සහ අපි දැන් මේ අලුතෙන් ඡායාපිටපත්‍ර යන්ත්‍රයක් ඒ වගේ උපකරණක් දෙනවා. එතකොට අපි ඔවුන්ට උපදෙස් දෙනවා කොහොමද ස්වාධීනව මේක පවත්වාගෙන යන්නේ කුඩා අයිකිරීමක්, සාධාරණ අයිකිරීමක් ඇතුව ඒ ආයතන තුළ පවත්වාගෙන යන්නේ. දෙතරින් අතර වෙන්නේ නැහැ. දැන් මේකට ඉගෙන ගන්න එන දරුවෝ වැඩි හිටියෝ පමණක් නෙවෙයි ගමේ තොරතුරු තාක්ෂණ මධ්‍යස්ථානය. කෙනෙකුට අවශ්‍ය නම් මේ එතනට ඇවිල්ලා අන්තර්ජාල පහසුකම් බලා ගන්න වී ගොවියට අවශ්‍ය නම් අද මොකද්ද රටේ පවතින වී කිලෝ මිල ලෝකෙ මිල මොකද්ද කියලා රබර් වෙන්න පුළුවන්. තවද ඒ පහසුකම ලබා ගන්නත් මේ මධ්‍යස්ථානයක් හැටියට අද ඈත දුෂ්කර ගම්මානවල ඉතාම හොඳින් ක්‍රියාත්මක වෙනවා. දැන් ලංකාවේ වැඩිම හොඳම තැනටපත් උනේ ලෝකෙම ආදර්ශයක් හැටියට සූරියව කියන ගමේ තරුණ මහත්මයක් කරගෙන යන්නේ. ඒක හොඳ ව්‍යාපාරයක් හැටියට කරගෙන යමින් විශාල සේවාවක් තොරතුරු තාක්ෂණය තුළ ගමට ලබා දෙනවා. ඉතින් මේක තමයි මම දැක්කේ මේ නැනසල කියන ව්‍යාපෘතිය තමයි ඉතාමත් හොඳින් ගම ඇතුළටම
ඉතාම දුෂ්කර ගම්මාන ඇතුළට තොරතුරු තාක්ෂණය ගෙන ගිය ව්‍යාපෘතිය බවට පත් වුණේ කියන එක. අනුෂ පැල්පිට මැත්තුමනි අද ශෙන්රාල්තුමනි දැන් අද කොළඹ අපේ රටේ අගනගරයට පැමිණෙන ඕනෑම මාර්ගයකින් එද්දී අපිට මේ අගනගරේ ගොඩනැගිලිවලට ඉහළින් නැත්නම් ගස් මට්ටම් වලට ඉහළින් අති දැවැන්ත ඉදිකිරීමක් සිද්ධ වෙන ආකාරය අපි දකිනවා. මම කැමතියි මේ ඉදිකිරීම කුමක්ද ඉදිකිරීම අන්තර්ගතය කුමක්ද කියන ප්‍රශ්නයත් සමග ලෝකයේ තොරතුරු තාක්ෂණ භාවිතය තුළ අපි අද ඉන්නේ කොතනද අපි තවදුරටත් කොතනට මේවැනි තාක්ෂණික ජයග්‍රහණ සමග ගමන් කළ හැකිද කියන දේ ඔබතුමන් විමසන්නට. ඇත්තටම මේ නෙළුම් කුළුණ මේ අපේ අතිගරු ජනාධිපතිතුමාගේ සංකල්පයක් අනුවම එතුමා ශංහයි නුවර සංචාරය කියලා 2009 වර්ෂයේදී උපදෙස් දීලා තිබ්බේ මේ නෙළුම් කුරුණ කටයුතු ආරම්භ කරන්න මගේ පූර්වගාමියාට. නමුත් පසුව 2010 මම පැමිණියන් පස්සේ එතුමා උපදෙස් දුන්නා නැවතත් මේක ආරම්භ කරන්න කියලා. 2012 වර්ෂයේ තමයි සියලු සාකච්ඡා වලින් පස්සේ අපිට මේ ඉදිකිරීම් කටයුතු ආරම්භ කරන්න හම්බ 2012 අවසාන භාගයේ. දැන් වෙනකොට නෙළුම් කුරුණ මීටර් 65 70 අතර සීමාව ඉදිකිරීම් කටයුතු කරගෙන යනවා. මේ ඉතාමත්ම දෑමැන්ත කුරුණක් උස මුල් අවස්ථාවේ පාදම යෙදවීම මීටර් 200 මීටර් 350ක් උසයි. මේ දකුණු ආසියාවේ තියෙන විශාලතම නැත්නම් උසම කුළුණ විදිය තමයි නම් දරලා තියෙන්නේ. මම පුංචි පැහැදිලි කිරීම මේ කුරුණේ යට තියෙනවා බිම් මහලක් බේස්මන්ට් එකක්. ඒ වර්ග අඩි 48500ක් ප්‍රමාණයක් තියෙනවා. ඊළඟට අපේ ඇතුළේ යන ග්‍රවුන්ඩ් ෆ්ලෝ එක වර්ග අඩි 52500ක්. පළවෙනි මහල වර්ග අඩි 44500ක් තියෙනවා. දෙවනි මහල වර්ග අඩි 52000ක්. ඒ වගේම වහලේ අපි එකත් පාවිච්චි කරනවා විනෝද කටයුතු සඳහා. එහෙත් වර්ග අඩි 54000ක් තියෙනවා. මේ කුළුණ මීටර් 215ක් ගියාම නැවතත් අරය මීටර් 17කින් දික් වෙනවා. දික් වෙලා තට්ටු 9ක් සකස් වෙනවා. මේ තට්ටු 9ම ප්‍රථම වතාවට ලෝකේ ඇලවෙන්නේ තනි වීදුරු වලින්. රෝස පැහැති නෙළුම් මලක පෙතිවල හැඩයගත් වීදුරු වලින් තමයි මේ නෙළුම් මල් ඇලවෙන්නේ. එයත් ලෝකේ ප්‍රථම වතාවට සිද්ධ වෙන දෙයක්. මේ තට්ටු 9 ඇතුළත ගුවන් විදුලි 50ක් සඳහා අවශ්‍ය පහසුකම් සැලසෙන උපකරණ සකස් කරලා තියෙනවා. ඒ වගේම රූපවාහිනී